අද අපි පොඩි වැඩ වගේකට හිඟුරක්ගොඩ පැත්තට ගියා හතමුණ පාරේ. ඒ යනකොට දැක්ක විශේෂ පුද්ගලයෙක් ගැන වීඩියෝ එකක් කරන්න හිතුණා. මේ මල්ලි ඉන්නේ වතුර ටැංකියට කලින් වංගුවේ. ඉතින් කාලයක් තිස්සේ අපි මෙහෙ යන එනකොට මෙයාව දකිනවා. අපි පොළොන්නරුවේ බීපු රසම රස සරුවත් එක දැනට තියෙන්නේ මෙතන. ඉතින් ඒකේ රස වගේම තමා ලස්සනත් හරිම ලස්සනයි. දැනටමත් ඉතින් ගොඩක් කට්ටිය එතෙන්ට යනවා එනවා, ගොඩක් කට්ටිය එයාව දන්නවා. දැනට මේ වෙනකොට ගිහින් නැති කවුරු හරි ඉන්නවා නම් එතෙන්ට ගිහිල්ලා සරුවත් එකක් බීලා බලන්න. මාරම රසයි, මාරම ලස්සනයි, දැක්කත් හිත පිරෙනවා. මේ මල්ලි ඉතාම සාධාරණ මිලකට තමයි මේ සරුවත් අලෙවි කරන්නේ. සරුවත් වගේම දොඩනුත් තියෙනවා. ජීවිතේ නැගිටින්න ගේමක් ගහන කොල්ලෙක් විදිහට මේ ව්‍යාපාරය සාර්ථක වෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.